බත් පැකට් එකක් දෙනවට වඩා ආරක්කු භාගයක් දෙන එක කොච්චර හොඳ දෙයක්ද? දෙන්න කවුරුත් නැති හිටියා. අයියේ මේ කොහෙද ගියේ? යන්න කියලා එහෙම ලොකුවට දිහා යන්නේ නෑ, වැඩි වෙලා මේ ගෙවල් පැත්තට තමයි යන්න කියලා. ඇඟේ අමාරුවක් ඇතිනේ. මෙන්න මේක තියාගන්න. අම්මපා මහත්තයෝ දවස් ඉතුරු ටික කොහොමද ගෙවා ගන්න කියලා හිතා ගන්න බැරුව හිටියේ. මම මෙතන පොඩ්ඩක් ගන්නම්. ආ මහත්තයෝ මේ ඉතින් ගෙදර ගිහලා ගාන ඉතුරු ටික. දැන් ගෙදර ගිහලා හොඳට නිින්දක් එහෙම දාගන්නේ. ඉස්ස දැන් ගියපු ගමන් අර ගෑණි නම් මූන්ට ඒකිට ඇනගෙන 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 යන්න ඕන. ඊට පස්සේ නිදා ගන්න ඕනේ. ඊට පස්සේ දරුවෝ ටික නෑනේ තාත්තේ ගන්න එපා ගන්න එපා කියලා උන්ටත් අරගෙන විරුද්ධ පොඩි වෙන්න. ඇයි? ඊට පස්සේ කොහොමද නිදා ගන්නවන්නේ? ඊට පස්සේ නිදාගන්න කොහෙද? ඊට පස්සේ ගමට පාරට බැස්ස කුණු හarp පොම්ප කරන්න ඕන පරාද. ඊට පස්සේ ඊට පස්සේ නිදා ගන්න. ඊට පස්සේ නිදා ගන්න නෑ, මොකද පොලිස් ජීප් එක ඇවිල්ලා මාව දාගෙන යනවනේ. දාගෙන ගිහපුවම ඉරේ සැපට කොල්ලා බුදි. ඒ කියන්නේ තම ඉරේ හොඳට පුරුදුයි. මාසයක් ඉරේ ඉඳලා ආවේ ඇයි? ඇයි ඒ? බයික් එකක් උස්සලා. බෑපන්. අනේ. ඇයි න්යන් ඇයි න්යන්. අනේ අනේ අයියේ අයියේ මේ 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 පාඩු හිටපු අපිට බොන්න දීලා නෑ නම් පචන් ගන්න එන්න එපෝයි. යන යන්න කලකන්නේ 70 මේ ආපන්. අහිංසක දෙමාපියන්ගේ දරුවන් තුන්දෙනෙක් ඉන්න ඒ වුණාට දෙදායි පඩි හම්බෙන්නේ. ඒ වුණාට කාලා බොන්න ඕන. මෙයා කල්පනා කරන්න එපා, නිදා ගන්න කලින් මොහොතක් සිතලා බලන්න. ඌ කප්පරක් කාපු මනුස්සයාට පඩිත් ගණන්ද කියලා කියනවනේ. හරිද? ඒ වුණාට මං රේල් පාරේ සින්දු කියන්නේ හරි. 1x888 stars මෙල්බට් සෙල්ලම් කරන ඔයාට විශ්වාසවන්ත කැෂ් ඒජන්ට් කෙනෙක් හොයනවද? අවුරුදු 3ක විශ්වාසවන්ත සේවයක් සමගින් දවසේ පැය 24 පුරාම ඉතාමත් ඉක්මනින් හා විශ්වාසවන්තව සල්ලි දාගන්න වගේම දිනපු සල්ලි ආපහු ගන්නත් හොඳම කැෂ් ඒජන්ට් තමයි Now. මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එකෙන් රෙජිස්ටර් වුණොත් ඔයාලට බෝනස් මුදලක් ලබා ගන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි, 1x පිළිබඳ සියලුම තොරතුරු මෙයාලා නොමිලේම සපයනවා. ඉතින් දැන්ම මේ WhatsApp නම්බරයට හරි පහළ තියෙන කමියුනිටි ලින්ක් එකෙන් හරි මෙයාලත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. Cash agent Navo.